ආයිබෝන් හැමෝටම. දැන් අපි දන්නවා ස්ක්‍රැච් ප්‍රෝග්‍රෑමින් වල මූලික දේවල්. ඉතින් මම අද ඔයාලට කියලා දෙනවා කොහොමද මේ බ්ලොක්ස් වලින් වැඩ කරන්නේ කියලා. මුලින්ම ස්ප්‍රයිට් එක තෝරගන්න ඔටෝමැටිකලි ස්ප්‍රයිට් තේරිලා නැත්නම් ඊළඟට මෙතන මේ කෝඩ්ස් කොටසේ ඔයාලට පේනවා මේ කෝඩින් එක එක ගෲප් වලට වෙන් කරලා තියෙනවා මේ කෝඩ් බ්ලොක්ස්. එතකොට අපි මුලින්ම ගමු looks කියන කෝඩ් බ්ලොක්ස් කොටස තියෙන say hello කියන කෝඩ් බ්ලොක් එක. බලන්න මම මේ ක්ලික් කරාම මේ පූසා අපේ ස්ප්‍රයිට් තප්පර දෙකක් hello කියනවා. ඊළඟට මම ගන්නවා මෙයාගෙන් දැන් මෙයා මගෙන් නම අහන විදිහට කෝඩ් බ්ලොක් එක හදන්න. ඒකට මම sensing කියන කෝඩ් බ්ලොක් කොටසේ තියෙන ask what's your name and wait කියන කෝඩ් බ්ලොක් එක අරගෙන සෙට් කරගන්නවා. දැන් බලන්න hello කියන තප්පර දෙකක් ඊළඟට අහනවා what's your name කියලා චුට්ටක් වෙලා එයා ඉන්නවා. මම එතකොට එයාට උත්තර දෙනවා ගයාන් කියලා. දැන් අපි මෙයාට උත්තරේ දුන්නට අපිට පෙන්වන්නේ නැහැ උත්තරේ එයා කොහොමද ගත්තේ කියන එක. අපි ඒකට මෙතන I looks කියන එකේ අපි ඉස්සෙල්ලා ගත්ත කෝඩ් බ්ලොක් එකම අරගෙන මෙතන අපි hello කියන එක වෙනස් කරමු. මෙතෙන්ට මම hello කියන එකට ගන්නවා මේ කෝඩ් බ්ලොක්ස් තව දෙකක් අරන් join කරනවා. ඒ කියන්නේ sentence එකක් නැත්නම් වාක්‍යයකට මේ answer එක එකතු කරගන්න තමයි හදන්නේ. ඒකට මම පාවිච්චි කරන මෙන්න මේ operators කියන කෝඩ් බ්ලොක් කොටසේ තියෙනවා join කියලා කෝඩ් බ්ලොක් එක. ඒක අරගෙන අපිට පුළුවන් මෙතන මේ රවුමක් තියෙන්නේ ඕවල් ෂේප් එකට. ඒක උඩට ඇවිල්ලා දැම්මම එතන එයා ඒක එතෙන්ට ගන්නවා. එතකොට මෙතන මම apple කියලා තියෙන තැනට join කරනවා. nice to meet you කියලා. ස්පේස් එකක් තියලා කමාවක් දාලා තව ස්පේස් එකක් දෙන්න. එතකොට මෙතන මේ banana කියලා තියෙන්නේ. එතෙන්ට මම join කරනවා sensing කියන කොටසේ තියෙන අපිට answer කියලා code block එකක්. තියෙන්නේ ඒක අරගෙන එතෙන්ට දානවා. ඊට පස්සේ බලමු අපි මේ code block එක click කරලා කොහොමද මෙයා වැඩ කරන්නේ කියලා. what's your name කියලා පුස ඇහුවාම මම මේ නම දෙනවා ගයාන් කියලා. ඊට පස්සේ යා nice to meet you ගයාන් කියලා අපර දෙකක් කියනවා. දැන් අපි මේ කෝඩ් බ්ලොක් එක රන් කරන්න නම් වැඩ කරන්න නම් අපි මේ කෝඩ් එක උඩ ක්ලික් කරන්න ඕනේනේ. අපිට පුළුවන් ඊට අමතරව මෙතන තියෙනවා මේ දකුණු පැත්තට වෙන්න ස්ටේජ් එකට උඩින් තියෙනවා go කියලා කොළ පාට කොඩියක්. ඒක ක්ලික් කරලා අපිට පුළුවන් ඕනම කෝඩ් බ්ලොක් එකක් රන් කරන්න. ඒ වගේම මෙතන stop කියන එක ක්ලික් කරලා stop කරන්න. හැබැයි මෙතන මේ කොඩිය ක්ලික් කරාම මේක රන් වෙන්න නම් අපි එතෙන්ටත් කෝඩ් බ්ලොක් එකක් දාලා ඒක අපි කියලා තියන්න ඕනේ. ඒකට මම පාවිච්චි කරනවා අපිට පුළුවන් මෙතන events කියන කොටසේ තියෙනවා when green flag click කියලා කෝඩ් බ්ලොක් එකක්. ඒ කෝඩ් බ්ලොක් එක මෙතෙන්ට සෙට් කරගන්නවා. දැන් බලන්න මම මේ green flag එක ක්ලික් කරාම කෝඩ් එක වැඩ කරනවා. hello what's your name ගයාන් enter කරනවා nice to meet you ගයාන් කියලා අපිට reply කරනවා. දැන් ඔයාලට පොඩ්ඩක් තේරෙනවා ඇති කොහොමද අපි මේ කෝඩ් බ්ලොක්ස් පාවිච්චි කරලා පුංචි ප්‍රෝග්‍රෑම් එකක් හදාගන්නේ කියලා. අපිට පුළුවන් මේ වගේ තවත් ප්‍රෝග්‍රෑම් හදන්න මීට වඩා කෝඩ් බ්ලොක්ස් පාවිච්චි කරන්නත් පුළුවන්. මම ඔයාලට මූලික අදහසක් දුන්නේ. අපි තව කෝඩ් බ්ලොක් එකක් බ්ලොක්ස් ටිකක් අරගෙන තව ප්‍රෝග්‍රෑම් එකක් හදමු. මෙතනදී මම අපිට ඉන්න ස්ප්‍රයිට් පූසගෙන ස්ප්‍රයිට් ඉන්නේ. ඒකට මම මෙතන ස්ප්‍රයිට් එක වෙනස් කරගන්නවා. දැන් මම මෙතන කෝඩ් බ්ලොක් එකෙන් කරන්න යන්නේ කෝඩ් බ්ලොක්ස් ටික හදලා කරන්න යන්නේ බෝලයක් බවුන්ස් වෙන විදිහට කොහොමද
program එකක් හදාගන්න කියලා දෙන්න හදන්නේ. මේකට මම මුලින්ම sprite එක වෙනස් කරගන්නවා. මෙතන පල්ලෙහා තියෙනවා choose sprite කියලා ඒක ක්ලික් කරලා මෙතනින් මම ball එක sprite එකක් ගන්නවා. ඊට පස්සේ මේ පූසගේ ස්ප්‍රයිට් එක ඩිලීට් කරනවා. ඊළඟට මම මෙතන backdrops කියන තැනට ගිහින් choose a backdrop කියන තැනින් පසුබිමකුත් තෝරගන්නවා. මම මේ plain field කියන පසුබිම ගන්නවා. ඊට පස්සේ මම හදන්න යන්නේ මේ බෝලේ දකුණු වම් පැත්තේ කෙළවරේ ඉඳන් දකුණු පැත්තට බවුන්ස් වෙන විදිහට. ඒකට මට මේ බෝලේ චුට්ටක් ලොකු කරගන්න ඕනේ. ඒ කියන්නේ සයිස් එක වැඩි කරගන්න. එතකොට මම මෙයාගේ සයිස් එක වැඩි කරගන්නවා 150ක් කියලා. එතකොට ටිකක් අපිට ලොකුවට ඒක හදාගන්න පුළුවන්. ඊළඟට මම ඔයාලට කලින් කිව්වා මෙන්න මේ ස්ටේජ් එකේ ඔක්කොම හැදිලා තියෙන්නේ මුළු ස්ටේජ් එකම හැදිලා තියෙන්නේ ඛණ්ඩාංක නැත්නම් කෝඩිනේට්ස් එකතු වෙලා කියලා. එතකොට අපි මෙතන මූව් කරන ඕනම ස්ප්‍රයිට් එකකට තියෙනවා ඒ පොසිෂන් එක අනුව ඛණ්ඩාංක ටිකක්. දැන් අපේ බෝලේ මෙතන අයිනේ වම් පැත්තේ කෙළවරේ තියෙන්නේ එයාට තියෙන ඛණ්ඩාංක වෙන්නේ x වල ඍණ 201 කියන ඛණ්ඩාංකෙත් y වල ඍණ 144 කියන ඛණ්ඩාංකයේ තමයි එයා ඉන්නේ. කොට අපි ඉස්සෙල්ලම මෙතන ඉන්න තැන මේ දාගන්නවා අපේ කෝඩ් බ්ලොක් එකට. මම මේකට පාවිච්චි කරන කෝඩ් බ්ලොක්ස් වෙන්නේ motion කියන කොටසේ තියෙන glide කියන කෝඩ් බ්ලොක් එකේ. glide 1 seconds to x කියන එකයි y කියන පොසිෂන් එකේ. එයා මුලින්ම බෝලේ තියෙන්නේ මෙතන. ඊට පස්සේ මේ කෝඩ් බ්ලොක් එකම අරගෙන මම ඊළඟට එයාගේ පොසිෂන් එක වෙනස් කරනවා. මට දැන් ඊළඟට මේ හරියට විතර එන්න ඕනේ. මොකද මම එතෙන්ට අදාළ ඛණ්ඩාංක ටික මෙතන x වලටයි y වලටයි දා ගන්නවා. පළවෙනි එකේ ඍණ 198යි y වල අගේ ඍණ 138යි. ඊළඟ කෝඩ් බ්ලොක් එකේ x වල අගේ ඍණ 146යි y වල අගය ඍණ 51යි. ඊළඟ කෝඩ් බ්ලොක් එකේ ඍණ 72යි x වල ඛණ්ඩාංකේ y වල ඛණ්ඩාංකේ ඍණ 158යි. x වල අගේ 17යි y වල අගේ ඍණ 58යි. ඊළඟ කෝඩ් බ්ලොක් එකේ x වල අගේ 102යි y වල අගේ ඍණ 152යි. ඔයාලට කැමති ඛණ්ඩාංක මේකට පාවිච්චි කරන්න පුළුවන් ඔයාලට ඕන විදිහට. ඊළඟ කෝඩ් බ්ලොක් එකේ 220යි x වල අගය y වල අගය ඍණ 37යි. බලන්න මේ කෝඩ් බ්ලොක් එක ක්ලික් කරාම මේක රන් වෙන හැටි. උඩ මම ඉස්සෙල්ලා වගේම මෙතෙන්ට events කියන කොටසේ when green flag click කියන කෝඩ් බ්ලොක් එක දා ගන්නවා. එතකොට මට පුළුවන් මේ green flag එක ක්ලික් කරාම කෝඩ් එක රන් වෙන්න හදා ගන්න. අපි මේකට තව කෝඩ් එකක් එකතු කරගමු. අපි තියෙනවා control කියන කොටසේ wait 1 seconds කියලා.
ඒ කෝඩ් බ්ලොක් එක අරන් මෙතන තියලා ඒ කියන්නේ දැන් මෙතෙන්ට මේ දකුණු පැත්ත කෙළවරට බෝලේ බවුන්ස් වෙලා ගියාම එතන යා තප්පර එකක් ඉඳලා ආයෙ නැවතත් තිබ්බ තැනටම බෝලේ මුලින්ම තිබුණ තැනට එන්න තමයි කෝඩ් එක හදාගන්නේ. මුලින්ම කෝඩ් තියෙන කණ්ඩාංක වෙන්නේ x වල 201යි y වල ඍණ 144යි. අපිට පුළුවන් මෙතන මේ seconds ගාන අඩු වැඩි කරගන්න. ඒ කියන්නේ අඩු කරත් එහෙම අඩු කරගත්තොත් එහෙම ටිකක් වේගෙන් බෝලේ බවුන්ස් වෙනවා. වැඩි කරත් එහෙම තව ටිකක් අඩුවෙන් තමයි බෝලේ බවුන්ස් වෙන්නේ. නේ ඉස්සෙල්ලට වැඩිය ඉක්මනට බෝලේ බවුන්ස් වෙනවා. හරි මේ වගේ තවත් කෝඩ් ප්‍රෝග්‍රෑම් එකකින් අපි ඊළඟ වීඩියෝ එකේදී හමු වෙමු. ස්තුතියි.